ඉතින් මේ වීඩියෝ එකේදී මම කතා කරන්නේ වෙබ් ඩෙවලොප්මන්ට් වෙබ් ඩිසයින්ස් වලට අපි පටන් ගන්නකොට අපිට අවශ්‍ය වෙන softwares ටික. ඉතින් මේවා ඔක්කොම free tools තමයි use කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ tools ටික ඔයාලගේ Windows PC එක එහෙම නැත්නම් Mac PC එක හෝ Linux PC එක ඕනම platform එකක install කරගන්න. ඉතින් අපි බලමු කොහොමද මේ softwares ටික අපේ PC එකට install කරගන්නේ කියලා. ඉතින් මුලින්ම බලමු කොහොමද Windows PC එක softwares අපි setup කරගන්නේ කියලා. ඉතින් basically ඔයාලට මේකෙදි ඕන වෙනවා web browsers. ඉතින් ඔයාලට පුළුවන් Chrome web browser එක install කරගන්න. මම already මගේ Windows PC එකට install කරලා තියෙන්නේ. ඉතින් Chrome එක ඔයාලට Google Chrome කියලා Google කරාට පස්සේ ඔයාලට කෙලින්ම official website එකට යන්න පුළුවන්. ඉතින් උඩින් වෙනවා Google Chrome download Google Chrome කියලා. ඉතින් මේකට ගියාට පස්සේ ඔයාලට Google Chrome ඔයාගේ desktop එකට PC එකට install කරගන්න පුළුවන්. ඉතින් මම recommend කරනවා Google Chrome use කරන්න කියලා. මොකද web technologies එක දැන් ඔක්කොම update වෙට Google Chrome එකත් එක්ක. මොකද Microsoft එකේ Edge browser එක ඊට පස්සේ Opera මේ හැම browser එකක්ම දැන් run වෙන්නේ Google Chrome එක උඩ. ඉතින් ගොඩක් Google Chrome එකේ තියෙන source එක අරගෙන තමයි යාලා develop කරන්නේ customize කරලා. ඉතින් browsers ගොඩක් දැන් Chromium කියන platform එක උඩ තමයි run වෙන්නේ. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් ඔයා Google Chrome එක use කරන්න. එතකොට අපිට තියෙන ප්‍රශ්න ගොඩක් අඩු වෙනවා. ඒ හේතුව නිසා තමයි මම Google Chrome recommend කරන්නේ. මෙතනින් ඔයාට download කරලා install කරගන්න පුළුවන්. ඉතින් Google Chrome එක ඔයාට officially install කරන්න පුළුවන් Windows වලට වගේම Mac වලට Linux iOS Android ඕනම platform එකකට මේක වැඩ කරනවා. ඒක නිසා කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඊළඟට අපිට අවශ්‍ය වෙනවා Visual Studio Code කියන එක. ඉතින් Visual Studio Code කියන එකත් ඔයාලට Google කරන්න පුළුවන්. code.visualstudio.com official website එකෙන් මේක download කරලා install කරගන්න පුළුවන්. ඉතින් මේක මෙගාබයිට් 89 මේක ෆයිල් එකක්. ඉතින් මේකේ ගොඩක් ෆන්ක්ෂනලිටිස් තියෙනවා අපිට කෝඩින් කරද්දී පහසුවෙන් පාවිච්චි කරන්න. ඉතින් මම මේ කෝස් එකේ පුරාවටම වැඩිපුරම යූස් කරන්නේ Visual Studio Code කියන IDE එක. මේක ඉන්ස්ටෝල් කරද්දී ඔයාලට accept user agreement එක එනවා. ඉතින් user agreement එක දාලා ඔයාලට desktop icon එකක් ඕන නම් ඒකත් okay කරලා next කරලා ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉතින් Visual Studio ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ window එකක් එන්නේ. ඉතින් මේකෙදි ඔයාලට තියෙනවා theme එකක් select කරන්න. ඉතින් dark mode එක ගොඩක් හොඳයි. මම කැමති personally dark mode එක use කරන්න. ඉතින් ඔයාලට මේක select කරලා mark as done දෙන්න තියෙන්නේ. ඉතින් අපි බලමු මේක කොහොමද අපේ project එක use කරන්න කියලා ඉස්සරහට. ඉතින් මේක තමයි IDE එක. අපිට ඉතින් මෙතනින් new file එකක් create කරලා තියෙන file එකක් open කරලා basic සාමාන්‍ය IDE එක තියෙන functionalities ටික ඔක්කොම Visual Studio Code කියන IDE එකත් එක්ක අපිට හම්බ වෙනවා. ඉතින් මේ IDE එක use කරද්දී ඔයා තව දැනගන්න ඕන දෙයක් තමයි ඔයා ගොඩක් දුරට keyboard shortcut වලට සමහර විට පුරුදු නැතුව ඇති. නමුත් පුරුදු වෙන්න keyboard shortcut වලට. ඉතින් keyboard shortcut එක ඔයාලට බලන්න පුළුවන් මෙතන help වල තියෙනවා keyboard shortcut reference කියලා. ඉතින් මේක ගත්තට පස්සේ කෙලින්ම ඔයාලට load වෙයි මෙන්න මේ වගේ keyboard shortcut එකක්. ඉතින් අපිට මේ shortcut use කරලා අපි වැඩ ටික ඉක්මනින් කරගන්න පුළුවන්. time එක ගොඩක් ඉතුරු කරගන්න පුළුවන්. ඉතින් පේනවා ඇති මේකේ basic editing වලට ඊට පස්සේ navigation search and replace multi cursor and selections මේ වගේ එක එක අයවට අදාළ shortcut ටිකක් තියෙනවා. ඉතින් මුලදී ටිකක් නුහුරු ගතියක් එයි. නමුත් පුළුවන් තරම් try කරන්න ඔයා හැමතිස්සෙම මේ shortcut පාවිච්චි කරන්න. ඉතින් මේ part එකේදී මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද Linux PC එක අපේ softwares අපි use කරන development design වලට use කරන softwares දාගන්න කියලා. ඉතින් කලින් Windows වල වගේම ඔයාලට පුළුවන් website එක use කරන්න Chrome download කරගන්න. ඉතින් මේකෙදිත් අපි use කරන්නේ same software එක Google Chrome එක සහ Visual Studio Code කියන software IDE එක. ඉතින් මේක ඉතින් Firefox එකත් use කරන්න පුළුවන්. Firefox උත් ගොඩක් optimize web පැත්තට. නමුත් හොඳම දේ තමයි Chrome use කරන එක. මොකද web වල එන අලුත් technologies ඔක්කොම වගේ මේ integrate කරන්නේ Chrome එකත් එක්ක. හැමදෙස්සම update වෙන්නේ. ලෝකේ වැඩිම share එකක් web browser වල share එකක් අල්ලගෙන තියෙන්නේ දැන් Chrome web browser එක. ඉතින් Firefox කලින් නම් ගොඩක් use කරා. නමුත් Firefox දැන් එන්න usage එක සෑහෙන්න අඩු වෙගෙන යනවා.
ඒ වගේම Chrome එකේ usage එක Edge එකේ usage එක ටික ටික වැඩි වෙන බවක් පේනින් යනවා මම කලින් රිසර්ච් කරපු විදියට. ඉතින් මේකෙදිත් ඔයාලට Chrome Google Chrome කියලා සර්ච් කරන්න පුළුවන්. සර්ච් කරාට පස්සේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේකෙදිත් කෙලින්ම වෙබ්සයිට් එකට ගිහපු ගමන් ඔටෝමැටිකලිම ඔයාගේ ඔපරේටින් සිස්ටම් එක ඩිටෙක්ට් කරලා ඩවුන්ලෝඩ් එක එයාලා ගැලපෙන එක අපිට ලබා දෙනවා. ඉතින් මෙතෙන්දී Debian Ubuntu use කරනවා නම් ඔයාලට එතන Debian ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. Fedora open source වගේ එකක් use කරනවා නම් ඒකට අදාළ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් Linux operating system ගත්තම ගොඩක් ඒවා තියෙනවා. Ubuntu, Fedora, CentOS මේ විදියට Linux customize කරලා ගහපු operating systems ගොඩක් තියෙනවා. ඉතින් ඔය මොකක් ගියත් කෝ එක විදියට ගොඩක් වෙලාට තියෙන්නේ එක්ක Debian එක්ක Fedora. ඉතින් ওই දෙකෙන් එකක් අපිට අරගෙන use කරන්න පුළුවන්. ඉතින් install කරන විදියත් ගොඩක් වෙලාවට වෙනස් වෙනවා. සමහර වෙලාවට IDE එක no direct support කරේ නැත්නම් terminal එක පාවිච්චි කරලත් install වෙන අවස්ථාව තියෙනවා. ඉතින් වැඩිපුරම Linux desktop වල use වෙන්නේ Ubuntu නිසා මම මෙතෙන්දී Ubuntu operating system එක select කරගත්තා. ඉතින් මම මෙතෙන්දී Debian file එක download කරනවා. ඉතින් මේක සාමාන්‍ය විදියටම ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙනවා. ඩවුන්ලෝඩ් වෙලා ඉවරනාම ඔයාලට පුළුවන් ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් එකේ බලන්න. ඉතින් මේක ඩබල් ක්ලික් කරන්න ඩබල් ක්ලික් කරාම නිකන් එක්ස්ට්‍රේට් වෙන ෆයිල් එකක් එන්නේ. ඉතින් මේක open with other applications කියන එක ක්ලික් කරාට පස්සේ මෙතන එනවා software install කියලා. ඉතින් ඒක select කරලා run කරන්න පුළුවන්. ඉතින් මේ විදියට software install එක select කරලා දුන්නම කෙලින් වෙනවා install ගන්න. ඉතින් එතෙන්දී ඔයාගේ password එක ඉල්ලනවා. Linux Ubuntu වලට දාපු password එක user password එක දුන්නට පස්සේ මේක setup වෙන්න ගන්නවා. හරි installation එක complete. ඉතින් ඔයාට පුළුවන් application menu එක click කරලා බලන්න මෙතෙන්ට Chrome එක ඇවිල්ලාද කියලා. ඉතින් මේ විදියට Chrome run වෙනවා. ඉතින් Chrome සමහර වෙලාවට install කරපු ගමන් ඔයාගේ application එක open වුනේ නැත්නම් PC එක restart එකක් දාන්න සමහර වෙලාවට ඒ වගේ errors එන්නත් පුළුවන්. ඊට පස්සේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාට ඔයාගේ Google account එක sign in කරලා මේක සම්පූර්ණ ඔයාගේ Windows or Mac PC එක තියෙන settings ටික ඒ විදිහටම ගන්න පුළුවන්. Chrome එකේ profile එක setup කරගත්තට පස්සේ ඉතින් ඊට පස්සේ අපි බලමු කොහොමද Visual Studio Code එක install කරගන්නේ කියලා. ඉතින් ඒක ඔයාට direct download කරන්න අවශ්‍ය නැහැ. Ubuntu වල software catalog එකේ තියෙනවා. මෙතන application manager එකේ තියෙනවා. කෙලින්ම ගියාට පස්සේ ඔයාට search එකක් දාන්න පුළුවන් VS Code කියලා. ඉතින් VS Code කියලා දැම්මම උඩින් එනවා Visual Studio Code එක. ඉතින් ඒක ඔයාට install කරගන්න පුළුවන්. ඉතින් VS Code එකත් මේ විදිහට install වුණාට පස්සේ ඔයාට බලන්න පුළුවන් application menu එකේ VS Code එක තියෙනවද කියලා. ඉතින් මෙතන ඇවිල්ලා තියෙනවා application එක. application එක මේ විදිහට load වෙනවා. කලින් විදිහම තමයි theme එකක් select කරලා mark as done දෙන්න තියෙන්නේ. මේ විදිහට අපිට coding කරගෙන යන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකේදී මම කතා කරන්නේ අපිට development වලට use කරන්න ඕන softwares ටික කොහොමද Mac device එකේ install කරගන්නේ කියලා. ඉතින් මම මෙතෙන්දී use කරන්නේ MacBook Pro එකක්. ඉතින් ඔයාලට iMac එකක් හෝ MacBook Pro එකක් තියෙනවා. මේ විදිහට install කරගන්න පුළුවන් Google Chrome එක සහ Visual Studio Code. ඉතින් ගොඩක් කලාවට Mac එකේ එන්නේ default browser එක විදිහට Safari. ඉතින් ඔයාලට Safari වලට ගිහිල්ලා කෙලින්ම Google Chrome කියලා search එකක් දාන්න පුළුවන්. ඉතින් search එකක් දාපු ගමන් මෙතන download now කියලා කෙලින්ම එනවා browser එක. ඉතින් official website එකට ගියාට පස්සේ ඔයාලට කලින් වගේම Windows වල වගේම operating system එක detect කරලා file එක download කරගන්න පුළුවන්. මෙතන download කරද්දී කෙලින්ම PC එකට match වෙන එක ගැලපෙන version එක බලලා automaticallyම download එක සිද්ධ වෙනවා. ඉතින් download එක complete වුණාම ඔයාලට මෙතනින් DMG file එක run කරගන්න පුළුවන්. ඉතින් මේකෙදි image file එකක් විදියට තමයි එන්නේ. ඉතින් ලොකු installation process එකක් නැහැ. ඔයාලට තියෙන්නේ මේ open කරාට පස්සේ මේ icon එක drag කරලා
ඔයාගේ ඇප්ලිකේෂන් ෆෝල්ඩර් එකට දාන්න. ඉතින් ඔල්රෙඩි මගේ තියෙනවා. ඉතින් තියෙන එකක් තිබ්බොත් අහනවා අප්ඩේට්ස් වෙන්නද කියලා. ඉතින් ඔයාලට රීප්ලේස් කරගන්න පුළුවන්. කලින් පරණ version එකක් තියෙනවා. මෙතෙන්දි අලුත්ම අප්ඩේට් එක ඉන්ස්ටෝල් වෙනවා. ඉතින් ඒක කම්ප්ලීට් වුණාම ඔයාලට මේක ක්ලෝස් කරලා දාන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු කොහොමද Visual Studio Code එක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් ඒකත් ඔයාලට Google කරන්න පුළුවන් VS Code download කියලා. VS Code download දුන්නට පස්සේ කෙලින්ම උඩින් වෙනවා ID එකේ download site එක. ඉතින් මෙතෙන්දි ඔයාලට පේනවා ඇති Mac වලට versions දෙකක් විදියට දීලා තියෙනවා. Intel chip එකට Apple Silicon Universal කියලා. ඉතින් මේකෙදි ඔයා අදාළ zip file එකක් විදියට දෙන්නේ. ඉතින් download කරගන්න Apple Silicon ද Intel chip ද කියලා එතනින් select කරලා download කරගන්න පුළුවන්. ඉතින් download වුණාට පස්සේ මේ විදියට එන්නේ කෙලිම file එක zip file එකක් આવුත් unzip කරගන්න නැත්නම් ඔයාලට කෙලින්ම මේක copy කරලා දාන්න තියෙන්නේ application folder එකට. ඔයාලට පුළුවන් download folder එකට යන්න. download folder එකට ගියාම VS Code කියලා අවිල්ල තියෙනවා. ඉතින් මේ VS Code එක ඔයාලට මෙතනින් drag කරලා application folder එකට දාන්න තියෙන්නේ. ඉතින් මගේ ඒකත් already තියෙන නිසා update වෙන්න තමයි අහන්නේ. replace කරන්න පුළුවන්. replace කරාට පස්සේ ඔයාලට මෙතන launchpad එකේ බලා ගන්න පුළුවන් VS Code එක search එකක් දැම්මම මේ විදිහට Visual Studio Code කියලා බලා ගන්න පුළුවන්. ඉතින් first time යද්දි මේ වගේ warning message එකක් එයි. ඒක ඔයාලට open කරන්න පුළුවන්. ඉතින් අප්ඩේට් එකක් આવුත් මේ විදිහට අප්ඩේට් එකේ මොනවාද ඉම්ප්‍රූව්මන්ට්ස් තියෙන්නේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට අමතරව try new themes මේ වගේ අප්ඩේට්ස් එනවා. ඉතින් ඔයාලට ඒවා ඇක්ටිවේට් කරලා යූස් කරන්න පුළුවන්. සාමාන්‍ය පරිදිම මේක එන්නේ Windows වල Linux වල යූස් කරා විදිහම same UI එකම අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් බලමු කොහොමද Visual Studio use කරලා කෝඩ් කරන්න පටන් ගන්න කියලා.